බබා මං චීට් කරොත් ඔයා මාත් එක්ක තාම ඉන්නවද? ආ චීට් කරොත්. ඔව් මං ඉන්නවා ඉතින්. අපි මැරිඩ් නෑ. හැබැයි මට ඇටැච්මන්ට් ඉෂුස් තියෙනවා. ඒ හින්දා මං ඔයත් එක්ක ඉන්නවා. හැබැයි ඒක වුණාම ඔයා you no longer be human. ඒ කියන්නේ මං ඔයාව අරගෙන මගේ පෙට් එක හැටියට තියාගන්න. ඔයා මනුස්සයෙක් නෙමෙයිනේ. මනුස්සන්ට ඩිසිෂන්ස් අර රයිට් ඩිසිෂන්ස් හදාගන්න පුළුවන්. හැබැයි ඔයා අර ඔයා ඇනිමල් කෙනෙක් වෙනවනේ. ඔයා චීට් කරනකොට ඒක හින්දා මං ඔයාව පෙට් කෙනෙක් හැටියට තියෙනවා. ඔයාගේ නෙක් එකට ලස්සන ලීෂ් එකක් දාගෙන ඔයා බා කරන්න try කරනකොට නෙක් එක අර චෝක් චේන්ස් තියෙන්නේ. හොඳට ඇදගෙන තියාගන්නවා ඉතින්. හොඳ ලයිෆ් එකක් ගත කරන්න පුළුවන්. ඉතින් ඔයාට ඉන්ටරෙස්ටිං ඉතින් නේ. ඒක පොඩ්ඩක් ග්‍රැෆික් මං කවදාකවත් චීට් කරන්න යන්නේ නෑ. මං නිකන් ජෝක් එකක් හැටියට කිව්වේ. ඔව් මං ජෝක් එකක් හැටියට තමයි කිව්වේ ඉතින්. ජෝක් එකක්.